හෙලෝ ගයිස් හැමෝටම සුබ දවසක්. එහෙනම් අදත් ඔයාලා මේක තුලා ඉන්නේ The Academy Cell විතින් ගෙනෙන තවත් එක සයන්ස් ප්‍රැක්ටිකල් වීඩියෝ එකක් එක්කන්. ඉතින් අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න යනවා සෝඩියම් ගැන. ඉතින් සෝඩියම් කියලා කියන්නේ ප්‍රතික්‍රියාශීලීත්වය අතින් ඉතා ඉහළ ලෝහයක්. මේ ලෝහය සක්‍රියතා ශ්‍රේණියේ ඉහළම තැනක තමයි පිහිටන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකේදී සෝඩියම් ජලයත් එක්කන් ඔක්සිජන් එක්කන් වගේම අම්ලත් එක්කන් පෙනෙන ප්‍රතික්‍රියා ප්‍රායෝගිකව අත්හදා බලනවා. ඉතින් මේ සමහර ප්‍රතික්‍රියා ඉතාම ප්‍රචණ්ඩකාරී ප්‍රතික්‍රියා වෙන්නත් පුළුවන්. ඉතින් මේ ප්‍රතික්‍රියා ඔයාලගේ ගෙදරදී හෝ විද්‍යාගාරය තුලදී අත්හදා බලන එක මම නම් රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඉතින් මේ ප්‍රතික්‍රියා ඔයාලට ගෙදරදී හරි එහෙම නැත්නම් ඔයාලගේ ලැබ් එකේදී හරි අත්හදා බලන්න අදහසක් තියෙනවා නම් මේ ප්‍රතික්‍රියාවට අදාළ සේෆ්ටි ප්‍රිකෝෂන්ස් ෆලෝ කරන්න අමතක කරන්න එපා. සෝඩියම් කියලා කියන්නේ ආවර්තතාවකයේ පළවෙනි කාණ්ඩයට අයත් වෙන ලෝහ මූලද්‍රව්‍යයක්. සෝඩියම් කියලා කියන්නේ අධික ප්‍රතික්‍රියාශීලීත්වයක් තියෙන මූලද්‍රව්‍යයක් නිසා කොයි වෙලාවකවත් සෝඩියම් ස්වභාවයේ සෝඩියම් විදිහට පවතින්නේ නැහැ. සෝඩියම් පවතින්නේ වෙනත් මූලද්‍රව්‍යයක් එක්කන් සංයෝග සාදලා. මේ නිසාම අපි සෝඩියම් විශේෂ ගබඩා උපක්‍රම භාවිත කරලා ගබඩා කරනවා. බොහෝ විට අපි සෝඩියම් ගබඩා කරන්න පැරෆින් තෙල් හෝ භූමි තෙල් භාවිත කරනවා. එහෙම කරාම අපිට සෝඩියම් ඔක්සිජන් සහ වෙනත් මූලද්‍රව්‍යත් එක්කන් ඇති කරන ප්‍රතික්‍රියා තරමක් දුරට හරි අඩු කරගන්න පුළුවන්. සෝඩියම් කියලා කියන්නේ ගොඩක් මෘදු ලෝහයක් නිසා පිහියක් භාවිතෙන් අපිට සෝඩියම් කෑල්ලක් ඉතාමත් පහසුවෙන් කපා ගන්න පුළුවන්. ඉතින් සෝඩියම් කෑල්ලක් මේ විදිහට පිහියෙන් කැපුවාම අපිට හොඳ දිස්නයක් ලබා දුන්නා. ටික වෙලාවක් යද්දී ඔක්සිජන් එක්කන් ඇති කරගන්න ප්‍රතික්‍රියාව නිසා සෝඩියම් කෑල්ලේ තියෙන මේ දිස්නය නැති වෙලා යනවා. ඉතින් සෝඩියම් කියලා කියන්නේ අධික ප්‍රතික්‍රියාශීලීත්වයක් තියෙන ලෝහයක් නිසාම සෝඩියම් වේගයෙන් ජලයත් සමග ප්‍රතික්‍රියා කරනවා. මේ ජලය සමග පෙනෙන ප්‍රතික්‍රියාව මගින් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ හයිඩ්‍රජන් වායුව නිපද වෙනවා. ඉතින් මම කලින් කියපු විදිහටම සෝඩියම් සිසිල් ජලයත් එක්කන් ප්‍රතික්‍රියා කරලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නිෂ්පාදනය කරනවා. මේ නිෂ්පාදනය කරන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් පිනොප්තලින් එක්කන් පෙනෙන වර්ණය තමයි ඔයාලට මේ පේන්න තියෙන්නේ. හොඳයි අපි එහෙනම් ඊළඟට බලමු සෝඩියම් අම්ලත් එක්කන් පෙනෙන ප්‍රතික්‍රියාව මොන වගේද කියලා. මේ ප්‍රතික්‍රියාව ඉතාම ප්‍රචණ්ඩකාරී නිසා අපි මේ වගේ ඇටෝමක් භාවිත කරලා මේ ප්‍රැක්ටිකල් එක කරන්න තීරණය කරා. මේ ඇටෝම් භාවිත කරලා අපිට පුළුවන් සෝඩියම් කෑල්ල ඈත ඉඳන් රිලීස් කරන්න.